තායිලන්ත ආයෙත් එනවා. ඒක වෙන්න බෑනේ. එයා ඉන්නේ හිරේ. ලෝකෙ වෙන්න බැරි දේවල් නැහැ. ඒක කැළඹුණාට පස්සේ පැහැදිලිව පේන්නේ නැහැ. හැබැයි සංසුන් වෙන්න දුන්නොත් උත්තරේ පැහැදිලි. අර මකර සන්නස. දැන් තමයි වෙලාව පිළිගන්න. මේ විශ්වයේ මකර රණ ශූරයා. ගිහින් කියනවා එයාට ඇත්ත මකර රණ ශූරයා ගෙදර එනවා කියලා. මං දැන් ගෙදර ආවා මාස්ටර්. Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ 2008 රිලීස් වෙච්ච කුං ෆු පැන්ඩා පළවෙනි කතාව. ඉතින් මූවි එක පැත්තට ගියොත් IMDb අගය 7.6ක් බලා ගන්න පුළුවන් වගේම මේ මූවි එකේ ස්ක්‍රීන් ටයිම් එක පැයකකුත් විනාඩි 32ක් විදියට බලා ගන්න පුළුවන්. මූවි එක අයත් වෙන්නේ ෆැන්ටසි, කොමඩි සහ ෆැමිලි කියන කැටගරිස් වලට මූවි එක අපි ඔයාලට ෆුල් HD quality එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් සම්පූර්ණ මූවි එකම සිංහල හඬ ගවලා තමයි තියෙන්නේ. ලින්ක් එක තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. ලින්ක් එක අන්ලොක් කරගන්න පුළුවන් 222 කියන පාස්වර්ඩ් එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ අපේ චැනල් එකේ දිගටම අරන් එනවා. චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. අදට ගිහින් එන්න. සුබ දවසක්.